ඔයත් lecture notes, Zoom classes, assignments, YouTube tutorials මේ හැමදේම නිසා හෙම්බත් වෙලාද? ඒ කියන්නේ ඔයාගේ ලැප් එකේ ස්ක්‍රීන් එකේ ටැබ්ස් ගාන වැඩි වෙලා, පර්ෆෝමන්ස් ඩවුන් වෙලා, සබ්මිෂන් ඩෙඩ්ලයින්ස් පහු වෙලාද? හැමදේම අල වෙලාද? එහෙනම් මෙන්න විසඳුම ProLogy 4 screen extender. Speciality එක තමයි එකම එක ප්ලග් එකකින් ස්ක්‍රීන්ස් හතරක්. Simple, smart and study friendly. Notes එක පැත්තක, Zoom classes තව පැත්තක. Tutorials ටික වෙනම, රෙෆරන්සස් තවත් ස්ක්‍රීන් එකක. හැමදේම පේන දුරින්. මිනිමයිස් කරන්න මැක්සිමයිස් කරන්න දඟලන්න ඕන නෑ. Just smooth studying. Portable නිසා කැම්පස් එකේ ලයිබ්‍රරි එකේ, කැන්ටින් එකේ, හොස්ටල් එකේ මේ ඕනම තැනකට අරන් යන්න හරිම ලේසි. ලයිට් වේට් ලුක් එකක්, ක්ලාසි වයිබ් එකක්. ඔව්, මේක නම් සුපිරි බුලට් එකක්. ස්ටඩි කරන්න ලේසි, ප්‍රොජෙක්ට් වලට පර්ෆෙක්ට්. ගෲප් වර්ක්ස් මැනේජ් කරන්න සුපර් පර්ෆෙක්ට්. ඉතින් වැඩි විස්තර දැනගන්න දැන්ම prology.lk අපේ වෙබ්සයිට් එකට පිවිසෙන්න.